පරිශිෂ්ඨය මානසිකාර විදිය භූමි භූත ධර්මයන්හි මානසිකාරය පවත්වාගෙන යාම සඳහා සුතමේ ඥානයේ දියුණුවට මං පාදාලීමක් අවශ්‍යය. ඒ මෙසේය. 1. සමතය ඇසුරු නොකොට පංචස්කන්ධේ මානසිකාරය පැවැත්වීමේදී ක්‍රමය මෙසේයි. පඨවි ආපෝ තේජෝ වායු යන ධාතු සතර ස්වභාව ලක්ෂණය අනුව ප්‍රකටව වැටහෙයි. එයින් පසු තවත් එහි යෙදෙන්නාහට එක් එක් කොටස් පැහැදිලිව වැටහෙයි. කම්ම සමුට්ඨාන කොටසේ ධාතු සතර වැටහෙයි. එහි වර්ණ, ගන්ධ, රස, ඕජා, ජීවිතය, කාය ප්‍රසාදයේ යන කාය දසකයද, භාව දසකයද, ආහාරජ, උතුජ, චිත්තජ රූපද වැටහෙයි. මේ ක්‍රමයෙන් ද්වත්තිංසාකාරයේහි කොටස්ද, තේජෝ වායු කොටස්ද වැටහෙයි. එයින් පසු චක්කු දසකාදී පසද හෘදේ වස්තුවද ප්‍රකටව වැටහෙයි. මෙසේ මේ සියල්ල රුප්පන ලක්ෂණයෙන් එක්කොට මෙය රූපයයි දකි. මෙය හොඳින් ප්‍රකටව දැනුණු පසුව ද්වාර වශයෙන් පංච විඥානාදී නාමයෝ ප්‍රකට වෙති. මෙසේ නාම රූපය විවස්ථා කෙරේ. එහි ප්‍රත්‍ය පරිග්‍රහය කරයි. එය ඥාත පරිඥා යයි. අනිත්‍යාදී ලක්ෂණ අනුව සම්මස්සනයෙන් උදයබ්බය දැකීමෙන් ලක්ෂණයන් තීරණය කිරීමෙන් තීරණ පරිඥාද බංගානුපස්සනාවේ පටන් මතු අනුපස්සනා පෙළෙන් පහන පරිඥාද සිදුවේ. 2. ධාතු වශයෙන් මානසිකාරයේ ක්‍රමය මෙසේයි. පසාද චක්කුව චක්කු ධාතුයේ මෙනෙහි කරයි. එය ප්‍රකටව දැනෙනසේ මෙනෙහි කරන්නාහට එහි ඇතුළත් සතර මහා භූතයෝද වර්ණාදියද ප්‍රකටව දැනෙත්. එය අනුපාලක ජීවිතයද කාය දසක භාව දසකයෝද ආහාරාදී රූපයෝද වැටහෙත්. එහි සහජාත රූප 9, කර්මජ 20, අනුපාදින්නක 24ද යන තෙපනසක් රූපයෝ චක්කු ධාතුව නොවේතිද එකම පසාද චක්කුම චක්කු ධාතුවයයිද විවස්ථා කෙරේ. සෝත ධාතු, ඝාන ධාතු, ජීවහා ධාතුද මෙසේම වවත්තාපනය කරයි. කාය ධාතුයෙහි සෙසු 40ක්ම රූපයෝ නුවණට පෙනෙත්. මෙසේ මේ ප්‍රසාද පහය ඔවුන්ගේ විෂය වූ රූප, සද්ද, ගන්ධ, රස, පොට්ටබ්බ යන පසද යන දසයද එම දස ධාතුහු වෙත්. සෙසු රූපයෝ ධම්ම ධාතු වෙත්. චක්කු විඥානාදී ද්විපංච විඥාන ධාතු ප්‍රකට වෙත්. මනෝ ධාතු 1ය, 8 සැටක් මනෝ විඥාන ධාතු යයි කියා සියලු එක්කාසුවක් ලෞකික චිත්තයෝ විඥාන ධාතු 7ට බෙදී ප්‍රකට වෙති.
eyaha yuktu u passadi dharma dhatuye. Mise dasayakut adak dhatu rupayaya. Satakut adak dhatu namayayi dhatu atalosa anuva nama rupa vivastava keri. Pratya parigrahaya pera pariddenmaya. Tuna Ayatana kramaya anuva manasikara vidya. Chakku prasada matraya gena chakkayataneya ida sotadiya sotayataneya ganayataneya jivhayataneya kayayataneya ida vivastha kare. Ongema visheyo dharma paha rupayataneya saddhayataneya gandayataneya rasayataneya pottabbayataneya vivastha kare. Laukika vinyana dhatu sata manayataneyai vivastha kare. Onha samprayukta passadiyada sesu rupada dhammayataneyai vivastha kare. Mese dahasakut adak u ayatana rupayaida ekakut adak ayatana namayaida kiya ayatana vashen nama rupa parigrahaya kere. Pratya parigrahadiya mehidi pera semai. Hatara. Skanda kramaya anuva nama rupa vivastava purvokta kramayata vada ketiyen kala hakiya. E mese. Me sirurehi chatu samuttana dhatu satariki. E dhatun asurehi varna, ganda, rasa, ojaya, chakku prasadadi pasaya. Vattu rupaya, bhavaya, jivitendriya, dvi samuttana shabdeyana me satalos rupayo sammasaneyata yogya veti. Kaya vinyati, vachi vinyati, akasa dhatu, rupa, lahuta, muduta, kammanyata, upachaya, santati, jarata, anicchata, yana dasaya, sammasaneyata ayogya oya. Mese me satvissak rupayo rupa skandayai. Eka asuvak laukika sit ha samag upadina vedanavu vedana skandayai. Ehi sanyavu sanya skandayai. Sankarayo sanskara skandayai. Vinyane vinyana skandayai. Kiya salaka rupa skandaya rupayaida arupi skanda satara namayaida kiya nama rupa vivastava kere. Pratya parigrahadiya pera semai. Paha. Ehima tavat sankshepa kramayak. Yamthak rupa attu esiyalla satara maha bhutayoya upadaya rupayoyai kotas dekakata ayatya. Esiyalla rupaya. Manayataneya dhammayataneye kotasukut namayai. Mese me namayada rupayada veyai ketiyen vivastha kere. Pratya parigrahadiya pera semai. Haya. Indriya kramaya anuva. Muladi nama rupa paricheda jnaneta basagat kramayak nodakvana laddeya. Dushkara heinai hange. Indriya deshanave indriyo devissak veti. Eyin
චක්කු සෝත ගාන ජීවහා කාය යන ඉන්ද්‍රිය පසය ඉත්ති ඉන්ද්‍රිය පුරිසි ඉන්ද්‍රිය යන සත් ඉන්ද්‍රියෝ රූපයයි මනි ඉන්ද්‍රිය වේදනා ඉන්ද්‍රිය පසද සද්ධාදී ඉන්ද්‍රිය පසද යන ඉන්ද්‍රිය 11 නාමයයි ජීවිතේ ඉන්ද්‍රිය නාමයත් රූපයත් වේ අනඤ්ඤා තඤ්ඤස්සාමි ඉන්ද්‍රිය අඤ්ඤේන්ද්‍රිය අඤ්ඤතාවි ඉන්ද්‍රිය යන තුන ලෝකෝත්තර හේයින් මෙහි නොගැනේ මෙසේ ඉන්ද්‍රිය අනුව නාම රූප විවස්ථාව කෙරේ හත සත්‍ය වශයෙන් සම්මස්සණයට බැසීමේදී සත්‍යයන් නාම රූපයට බෙදීමත් නාම රූපයට අයද්දී සත්‍යයන් අනුව බෙදීමත් යන දෙආකාරයෙන්ම ලැබේ මෙහි සත්‍යයන් නාම රූප දෙකට කොටස් කර දැක්වීම මෙසේය දුක්ඛ සත්‍ය නාමයටත් රූපයටත් ඇතුළත් ධර්ම සමූහයක් වන හේයින් නාමයද රූපයද වේ සමුදය සත්‍ය නාමයයි ඊතුරු සත්‍ය දෙක මෙහි නොගැනේ මෙසේ නාම රූප ව්‍යවස්ථා සම්පූර්ණ වන්නේය අට ප්‍රත්‍ය ආකාරෙහි නාම රූප පරිච්ඡේදය මෙසේ එහි සඳහන් අංග 12න් මුල් අංග 3 වන අවිජ්ජා සංකාර විඥාන යන තුන නාමයයි සිවවන්නත් පස්වන්නත් වන නාම රූප හා සලායතනද නාමද රූපද වේ සවන සත්වන අටවන නවවන පස්ස වේදනා තණ්හා උපාදාන යන අංගයෝ නාමයයි දසවන භවය නාමද රූපද වේ පස්චිම දෙකවන ජාති ජරා මරණ නාමද රූපද වේ මෙසේ මෙහි නාම රූප පරිච්ඡේද ඥානය දත යුතුය නමය ආදි ශබ්දයෙන් ගන්නා ලද ආහාර වශයෙන් මානසිකාර විදියද සැලකිය යුතුය එයි ආහාර සතරකි කබලින්කාර ආහාරය පස් ආහාරය මනෝ සංචේතන ආහාරය විඥාන ආහාරය යනුවෙනි එහි කබලින්කාර ආහාරය නම් පවන්තුක වශයෙන් ඕජට්ටමක රූපයයි එයින් විදර්ශනාව අරඹන්නා එය මෙනෙහි කරයි එහිදී යෝගාවචරයා හට එහි රූප කොටස් බෙදෙමින් වැටෙහෙමින් ඥානපතේ පුරා සිටි. එයින් එය හැපෙන තැනවන ජීවහා ප්‍රසාදය ප්‍රකටව වැටහෙයි. එය ප්‍රකටව දැනීමෙන් පසු එයට පිහිට වූ සතර මහා භූතයෝ ප්‍රකටව වැටහෙන්නාහ. මුලින් කියන ලද ක්‍රමය ලක්ෂණ රස ආදී වශයෙන් පඨවි ආපෝ තේජෝ වායෝ යන කොටස් ප්‍රකටව සිතට වැටෙන්නට පටන් ගන්නාහ මෙසේ ඔහුට ඕජට්ටමකය වැටෙහි ප්‍රකටව දැනේ ජීවහා ප්‍රසාදය ප්‍රකටව දැනේ සතර මහා භූතයෝ ප්‍රකටව දැනෙත් මෙසේ රූපය රූපස්කන්ධයයි කියා පරිග්‍රහය කරයි ඒ පරිග්‍රහයේදී සම්පූර්ණත්වේ නිසා ඒ මෙනෙහි කිරීමේදී සමග පහළවන චිත්ත චිත්තාංග වන අරූපස්කන්ධ සතර නාමයයි ප්‍රකටව දැනේ. මෙසේ පංචස්කන්ධයම ප්‍රකට වෙයි. මේ පංචස්කන්ධය නාමයත් රූපයත් මිස අන්‍ය සත්වේක් පුද්ගලයෙක් නැත්තේයැයි
ස්වභාව සාමාන්‍ය ලක්ෂණ වශයෙන් ව්‍යවස්ථාව කෙරේ. ඔවුන් ප්‍රත්‍ය වශයෙන් අනුලෝම පටිච්ච සමුප්පාද ප්‍රකට වේ. මෙසේ මේ යෝගාවචරයාහට කබලින්කාරාහාර මාර්ගයෙන් ප්‍රත්‍ය සහිත නාම රූපය ප්‍රකටව පෙනෙනු හේයින් භාවනාමය ඥානයට අවබෝධ වූ හේයින් ඥාත පරිඥාව සම්පූර්ණය. එහිදී මේ යෝගාවචරයාට නාම රූපත් හි ප්‍රත්‍ය රාශියත් මෙනෙහි කිරීමේදී අනිච්චානුපස්සනාව පහළ වෙයි. දුක්ඛානුපස්සනා, අනත්තානුපස්සනා, නිබ්බිදානුපස්සනා, විරාගානුපස්සනා, නිරෝධානුපස්සනා, පටිනිස්සග්ගානුපස්සනා යන අනුපස්සනා වූ සද්දින පහළ වෙත්. එයින් එකක් එකක් නිසා ක්‍රමයෙන් නිත්‍ය, ශාස්වත යන මිත්‍යා සංඥාවද, සුඛ සංඥාවද, ආත්ම නිමිත්ත ග්‍රහණයද ප්‍රහාණය වන හේයින් ත්‍රිවිධ ලක්ෂණයන් ප්‍රතිවේද කිරීමය සම්මස්සනය යන ඥාන ක්‍රියා ඇති උදයවිඥානයෙන් තීරණ පරිඥාව සම්පූර්ණ කෙරේ. එයින් ඔබට අනුපස්සනාවන් දියුණු වීමෙන් විදර්ශනා ඥාන කෙලවර මාර්ග ඥානලාභයෙන් පහාන පරිඥාව සම්පූර්ණ කරයි. පස්ස ආහාර, මනෝ සංචේතන ආහාර, විඥාන ආහාර යන තුනේදීම ලැබෙනුයේ අරූප කර්මස්ථානයයි. රූප කර්මස්ථානයට වඩා යසියුම් වෙයි. එහි පස්ස නම් සංස්කාර ස්කන්ධයට ඇතුළත් ධර්මයකි. ඒ තනිකර පහළ නොවේ. සිත සමගය පහළ වන්නේ. ඒ සමග වේදනාද සංඥාද පවතින්නේය. ස්කන්ධ වශයෙන් නාමස්කන්ධ සතරම ප්‍රකට වන්නාහ. ඒ සිතට වස්තු වශයෙනුත් ආරම්මණ වශයෙනුත් ලැබෙන්නේ රූපස්කන්ධයයි. මේ නාම රූප දෙක ව්‍යවස්ථා කොට එහි ප්‍රත්‍ය ව්‍යවස්ථා කෙරේ. මේ ඥාත පරිඥායයි. මෙසේ යථාව දර්ශනයෙන් යුක්තයාගේ යතෝක්ත ධර්මයන් ත්‍රිලක්ෂණයට ආරෝපණය කොට සත්තානුපස්සනාවන් අනුව අනිත්‍ය ආදී ලක්ෂණෙන් තුලනාව තීරණ පරිඥාවයි. එයින් ඔබට නিত্য ඥානාදී ප්‍රහාණයෙන් ඥාන දර්ශන විසුද්ධිය ගැන්ම ප්‍රහාණ පරිඥාවයි. පස්සාහාරය පරිඥාත වෙන විට ත්‍රිවිධ වේදනාත් පරිඥාත වෙයි. මෙය අරිහත්වේ දක්වා කර්මස්ථානය වෙයි. තුන්වන සතරවන තැන්හි මනෝ සංචේතනා සංස්කාර ස්කන්ධයයි. විඥානාහාරය විඥාන ස්කන්ධයයි. සසු විභාග මුල පරිද්දෙන් වේ. මෙහි ප්‍රකාශිත මානසිකාර විදිය දේශනායෙහි ඒ තැන්හි නොයෙක් පරිද්දෙන් විස්තෘත වූයේය. මානසිකාරේහි ප්‍රධාන නීතිය වනුයේ යථාපාකටං විපස්සනාභිනිවේසෝ යයි ප්‍රකාශිත පරිදි ප්‍රකටව දැනෙන අල්වා ගැනීමට හැකි සංස්කාරයකින් විදර්ශනාව ඇරඹීමයි. මේ සංස්කාර කොටස් විදර්ශනාවට ගැනීම නුසුදුසුය. බුදුබණ නොවේයයි පටහැනිව සිටින්නන්ගේ සම්මෝහය මෙයින් බිඳී යනවා ඇත. එසේම කමටහන් 40 පටලැවි 41 වැන්නක් පැමිණෙන්දැයි
ආඩාපාල දොඩන් නොවුන් හට මෙය පිළිතුරක් වේවා. මෙනෙහි කිරීම. සභාව සාමාන්‍ය ලක්කන පටිවේද වසේන පවත්ත මනසිකාරෝ යෝනිසෝ මනසිකාරෝ. කුසලාදීන්ගේ අනවද්‍ය සුඛ විපාකාදිය ස්පර්ශාදීන්ගේ පුසනාදිය යන ස්වභාව ලක්ෂණයාගේද අනිත්‍යාදී සාමාන්‍ය ලක්ෂණයාගේද ප්‍රතිවේද වශයෙන් ප්‍රවෘත්ත මානසිකාර්ය තෙමේ කුසලාදීන්ගේ ඒ ඒ ස්වභාව ලක්ෂණාදීන්ගේ තත්වාබෝධ වශයෙන් උපන් ජවන චිත්තෝත්පාදයම අවිපරීත මානසිකාර බැවින් යෝනිසෝ මානසිකාරයයි කියන ලදී. යෝනිසෝ මානසිකාර්ය වීර්ය දියුණුවට උපකාර වේ. කුසීතභාවයෙන් ලැබෙන කෙලෙස් කැලඹිලි මේ යෝනිසෝ මානසිකාර්යේ බලයෙන් ඉදිරිපත් කරගත් වීර්යෙන් මගහැරී යන්නේය. භාවනාවේ මානසිකාර්යයෙන් බාධක අරමුණු ඉවත් වීමද මේ ආකාරයෙන් සිදුවන බව සැලකිය යුතුය. නිරන්තර මානසිකාර්ය සතිපට්ඨාන භාවනාවේදී ආරම්භය නොපමා වැඩ පිළිවෙලකින් ස්ථීර විය යුතුය. ඒ සඳහා යෝගාවචරයා තුළ පැවතිය යුත්තේ නොවනස් උත්තාන වීර්යකි. ලෝමස නාග ස්වාමීන් වහන්සේ සෑගිරියේ පියංගු ගුහායිහි ප්‍රධානගරේහි විසමින් අනන්ත රට්ටක හිමපාත කාලයේ ලෝකාන්තරිකේ දුක ප්‍රත්‍යවේක්ෂා කොට කමඨහන නොහැරම එලි මහණේ ගත කළ සේක. එසේම උන්වහන්සේ ග්‍රීෂ්ම කාලයේහි පිණ්ඩපාතයෙන් පසුව පිටසක්මනෙහි කමඨහන මෙනෙහි කරමින් උන්සේක. ග්‍රීෂ්ම කාලයේ මහදවල් එලි මහන් සක්මනක හිඳගෙන ඉන්නා උන්වහන්සේට ඡණ්ඩ සූර්යතාපයෙන් තදින් පෙලෙන්නට වූහ. කිසිලි වලින් දහඩිය වැගිරෙයි. උන්වහන්සේ ඒ ගණන් නොගෙන භාවනා මානසිකාරයේ යෙදෙන්නාහ. එදිටු උන්වහන්සේගේ අතවැස්සෝ ස්වාමීනි මේ පෙදෙස සිසිල්ය මෙහි වඩනු මැනව යැයි දන්වා සිටියහ. තෙරුන් වහන්සේ ඇවත්නි උෂ්ණයට බියෙන්මය මේ මෙහි ඉන්නේ යැයි වදාළහ. මෙසේ සීතල හෝ උෂ්ණය ගණන් නොගෙන භාවනා මානසිකාරයේ යෙදෙන්නට බලවත් අදිෂ්ඨාන ශක්තියක් අවශ්‍යය. උෂ්ණයක් හෝ සීතලක් හෝ පිණ්ඩපාතාදියෙන් අඩුවක් හෝ අනුන්ගේ කතාවක් හෝ දෝෂාරෝපණයක් හෝ නිසා භාවනා මානසිකාරය නොසිඳ දිගට පවත්වාගෙන යෑමේ ශක්තිය අදිවාසනා ශාන්තියයි. එය දියුණුපත් විය යුතුය. ගමනාදී හැම ක්‍රියාවකදීම භාවනා මානසිකාරය නොපිරිහෙලාගෙන යා යුතුය. හැම ක්‍රියාවක්ම මෙනෙහි කිරීමෙන් සිදු කිරීම භාවනානුයෝගයේ ප්‍රධාන ලක්ෂණයයි. එයින් සිත තැන්පත් කර ගැනීම පහසුය. මුලදී හැම තැනකම මේ මානසිකාරය තබා ගැනීම අපහසුවත් ක්‍රමයෙන් දියුණුවට පැමිණෙන විට එය ඉබේ සිදුවන ක්‍රියාවක් වන්නේය. පැරණි මහතෙරුන් වහන්සේ නමක් දවල් කාලයේ දිවා ස්ථානයේ හිඳගෙන අතවැසියන් හා සමග කතා කරමින් අත ඉක්මනට හකුලා නැවත තැබූ සැටියට තබා පසුව හෙමින් හකුලා ගත්හ. මෙය බලා වුන් අතවැස්සෝ ස්වාමීනි
කුමක් නිසා ඉක්මන්ට හකුලා නැවත තිබූ තන තබා හෙමින් හකුලාගත් සේක්දැයි විචාලහ. තෙරුන් වහන්සේ ඇවැත්නි, යම් දවසක පටන් මම කමටහන් මෙනෙහි කිරීමට පටන් ගත්මී නම් එදා පටන් මෙනෙහි කිරීමක් නැතිව අත නොහැකිලිවිමි. දැන් තොප සමග කතාවේ යෙදීමෙන් කමටහන් සිත හැර ඒ ක්‍රියාව කළෙමි යැයි පිළිතුරු දුන්හ. භික්‍ෂූහු සාධකාරදී ස්වාමීනී භික්‍ෂුව නම් මෙසේම විය යුතුයි කීහ. සතර ඉරියව්ව. හිඳීමේ ඉරියව්ව, සිටීමේ ඉරියව්ව, සක්මන් ඉරියව්ව, නිදීමේ ඉරියව්ව යැයි ප්‍රධාන ඉරියව් සතරකි. මේ ඉරියව් සතරදීම භාවනා මානසිකාරය පැවැත්විය හැකිය. එසේම මේ ඉරියව් සතරත් අප්‍රධාන වශයෙන් පවත්නා කායික රූප අරූප ධර්මයන් පැවැත්මින් හටගන්නා අවස්ථාත් භාවනාවේදී අරමුණට ගැනීමට සුදුසු නොවන්නේ නැත. එහෙයින් කයේ ආශ්වාස ප්‍රාශ්වාස දෙක නිසා දැනෙන උස්වීම් පාත්වීම් වූ අවස්ථාද විදර්ශනාව සඳහා ප්‍රකට අරමුණක් වශයෙන් ගැනීම කවර අන්දමකින්වත් ධර්මානුලෝම නොවේ යැයි කිව නොහැක. සතිපට්ඨාන සූත්‍රයෙහිදී භාග්‍යවතුන් වහන්සේ විසින්ම යතා යතා වාස්ස කායෝ පනිහිතෝ හෝති තතා තතා නං පජානාති යනු වදාරණ ලද්දේමය. හිඳීමේ ක්‍රම කිහිපයකි. සතිපට්ඨාන සූත්‍රයේ වදාළ නිසීදති පල්ලංකං ආභුජිත්වායි පලක් බැඳ හිඳීම ප්‍රධානම ක්‍රමය විය යුතුය. එය සමන්තා ඌරුබද්ධාසනා යැයි අටුවා හෙයින් හාත්පස ඌරුමාංශයන් දෙපතුලින් බැඳෙනසේ හිඳ ගැනීමයි. යෝගාසනයන්හි දැක්වෙන කලවා දෙක මැත්තෙහි දෙපතුල තබා හිඳීම නම් වූ පද්මාසනය මෙයයි. මෙයම යටට තබාගෙන හිඳගන්නා ක්‍රමයකුත් වෙයි. ආනාපානාදී භාවනාවන් සඳහා මේ ආසනය අතිශයින් ප්‍රශස්තය. පුටුවක දෙපා පොළවේ වැදෙන සැටියට හිඳගෙනද භාවනාව දියුණු කරගත් පින්වතුන් ඉන්නා බව අප විසින් සලකාගත යුතුය. සිටීමේ ඉරියව්වද භාවනාවට සුදුසුය. සක්මන් භාවනාව ආසන භාවනාව මෙන් ප්‍රයෝජනය. එය ක්‍රමසයකින් සම්පූර්ණ කරනු ලැබේ. වම දකුණ යනුවෙන් මෙනෙහි කිරීමේ සක්මන. ඔසනවා තබනවා යනුවෙන් මෙනෙහි කිරීමේ සක්මන. ඔසනවා යනවා තබනවා යනුවෙන් මෙනෙහි කිරීමේ සක්මන. ඔසවනවා යනවා නවනවා තබනවා යනුවෙන් මෙනෙහි කිරීමේ සක්මන. ඔසවනවා යනවා නමනවා හෙලනවා තබනවා යනුවෙන් මෙනෙහි කිරීමෙන් සක්මන යනු. ඔසනවා යවනවා නමනවා හෙලනවා තබනවා ඔසවනවා යනුවෙන් මෙනෙහි කිරීමත් සක්මනයි. මේ සම්පූර්ණ ක්‍රමානුකූලව කිරීමේදී ඉතා උසස් දියුණුවක් ලැබේ. භාවනාවේ අගය. මිනිසාගේ ජීවිත වැඩසටහනේ පැහැර නොහැරිය යුතුම වැඩක් හැටියට භාවනාව තබාගත යුතුය. උගැනීමේ යෙදෙන කුඩා කාලයේදීද
ඒ කරන උගැනීම හොඳින්ම සම්පූර්ණවත් සිදුවීමට ඒ කාලයට සුදුසු කුඩා තරම් භාවනාවක් ඒ ළමයාට දීම ගුරු දෙමාපියාදිය විසින් සිතට ගත යුතුය. මෙහි අගේ තේරුම් ගත හැකි වන්නේ එහි යෙදීමනුත් යෙදවීමනුත් පසුවය. අනෙක් ජීවනෝපායේ යෙදෙන පින්වතුන් හටද ඒ වැඩ පහසුවෙන් කිරීමට භාවනාවෙන් සිත සකස් කර ගැනීම ඉතාම ප්‍රයෝජනවත් වන්නේය. නිතර භාවනාවක යෙදීම සිතට වෙහෙසක් නොවේදැයි ඇතැම් පින්වතුන් හට ප්‍රශ්න කළ හැකිය. භාවනාව සිතට වදයක් යැයි සිතන්නද සිටින හේනි. භාවනාවක ආරම්භයේදී මේ වෙහෙස ඇතිවීමට ඉඩ තිබේ. එහෙත් එය යෙදී ටිකින් ටික පුරුදු වීමෙන් භාවනාව සිතට දැනෙන්නා වූ ඉතාමත් හොඳ සැනසිල්ලක් බව ඔබටම වැටහෙනවා ඇත. එහෙයින් අපේ වැඩිහිටි අනුශාසක පක්ෂය මේ ගැන මදක් ඕනෑකමින් සලකා බලා හොඳ ගුණවත් වූ සමාජයක් පහළ කර ගැනීමට උනන්දු විය යුතුය.